සුබ උදෑසනක් මගේ ආදරණීය සහෝදර සහෝදරියනි මේ සුන්දර උදෑසන ඔබට යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ පෙම්බර නාමයෙන් ආචාර කරමි අද උදෑසනත් දෙවියන් වහන්සේගේ වචනේ අපට එක සාමුවෙල් පළවෙනි පරිච්ඡේදයේ 28 වෙනි පදයෙන් සඳහන් කරන්නේ මෙයයි එබැවින් මමත් ඔහු ස්වාමින් වහන්සේට දුනිමි ඔහු ජීවත්ව සිටින තෙක් ඔහු ස්වාමින් වහන්සේට කැපයයි කීවාය ඔහු එහිදී ස්වාමින් වහන්සේට නමස්කාර කළෝය හන්නා තමන්ගේ ජීවිතේ එක දෙයක් ආශාවෙන් බලාපොරොත්තු වුණා නම් ඒ එයාගෙම කියලා දරුවෙක් පිළිසිඳ ගන්න එකයි අවුරුදු ගානක් හන්නට දරුවෙක් හිටියේ නැහැ ඒ නිසාම එයා බොහෝ දුක් සහ පීඩාවට පත් වුණා එයාගේ සැමියාගේ දෙවැනි බිරිඳ වන පෙනීනා එයාට හිරිහැර කරා මක් නිසාද පෙනීනාට දරුවෝ හිටියා කාටවත් එයාගේ වේදනාව තේරුනේ නැහැ එක වතාවක් එයා දෙවියන් වහන්සේගේ අභිමුඛේ තමන්ගේ හදවත වගුරමින් සිටිය මොහොතේ උත්තම පූජකයා වුණ එලි එයා ගාවට ඇවිත් එයා බීමත්කමින් ඉන්නවද කියා එයාව ප්‍රශ්න කරා නමුත් ඒ මොහොතේ එලි එයාව වරදවා තේරුම් ගත්තත් හන්නා එයාගේ හදවත දැඩි නොකර තිත්තකමින් පුරව ගන්නේ නැතුව දෙවියන් වහන්සේට කන්නලව් කරා ප්‍රේමවන්ත සහෝදර සහෝදරියනි දෙවියන් වහන්සේට කරුණා කර බැවින් එයාට පුතෙක් හම්බුණා මෙතන අපි දකිනවා ඒ පුතාට අවුරුදු දෙකක් වෙනකොට හන්න ඒ දරුවව දෙවියන් වහන්සේගේ සේවයට කැප කරන එක අද අපි හන්න දෙස බැලුවොත් අපිට දකින්න ලැබෙනවා එයා ලබාගත් හැම දෙයක්ම එයා දෙවියන් වහන්සේට සම්පූර්ණයෙන්ම දෙන එක මෙතනින් අපි වැදගත් පාඩම් තුනක් ඉගෙන ගන්නවා ඒකෙන් පළවෙනි එක තමයි මේ දෙවියන් වහන්සේට අපි ඉස්තරම්ම දේ දෙන්න නම් අපි සම්පූර්ණයෙන්ම ඒ කියන්නේ අපේ මුළු හෘදයෙන්ම අපේ මුළු ආත්මයෙන්ම අපේ මුළු බුද්ධියෙන්ම අපි දෙවියන් වහන්සේට ඒ දේ සන්තෝෂෙන් කැප කරන්න අවශ්‍යයි මෙතන අපි ඉගෙන ගන්න දෙවෙනි දේ තමයි දෙවියන් වහන්සේට ඉස්තරම්ම දේ දෙන්න නම් පළමු ඵලයෙන් අපි උන් වහන්සේට විශිෂ්ට දේම දෙන්න අවශ්‍යයි සාමුවෙල් කියන්නේ හන්නගේ පළවෙනිම දරුවා එයා පෙරුම් පුරලා දෙවියන් වහන්සේගෙන් බැගහැපත්ව ඉල්ලපු එකම දෙයයි ඒ දේ වුණත් එයාට දෙවියන් වහන්සේට කැප කරන්න පුළුවන් වුණා ප්‍රේමවන්ත සහෝදර සහෝදරියනි හන්නාගේ ජීවිතෙන් ඉගෙන ගන්න තුන්වෙනි දේ මෙයයි අපි දෙවියන් වහන්සේට දෙයක් දුන්නම උන් වහන්සේ අනිවාර්යෙන් ඒක වැඩි කරනවා එදා හන්නාට පරිත්‍යාගයක් කරන්න වුණා තමන්ගේ එකම දරුවව දෙවියන් වහන්සේට කැප කරන්න නමුත් දෙවියන් වහන්සේ හන්නට වුණත් වෙන කාට වුණත් ණය ගැති වෙන්නේ නැහැ ඔබ දන්නවද දෙවියන් වහන්සේ අන්තිමටම හන්නට දරුවෝ 5 දිනක්ම දුන්නා පුතු 3 දෙනයි දూరు දෙන්නයි ප්‍රේමවන්ත සහෝදර සහෝදරිය අවුරුදු 2020කට කලින් දෙවියන් වහන්සේ කරේ ඒකමයි උන් වහන්සේගේ ඒක ජාතික පුත්‍රයාණන් වහන්සේව මෙලොවට යැව්වේ කවුරුත් විනාශ නොවි සදාකාල ජීවනේ ලබා ගන්න පිණිසයි දෙවියන් වහන්සේ උන් වහන්සේගේ දේව දූතයන්ට වඩා අපිට ප්‍රේම කළා උන් වහන්සේගේ ඒ සම්පූර්ණ ප්‍රේමේ අපිට පෙන්නුම් කළේ උන් වහන්සේවම අපිට දීමෙන් අද අපි ලෝකෙ දෙස බැලුවොත් එක දෙයක් ස්ථිරයි එදා යේසුස් ක්‍රිස්තුස් වහන්සේ කරපු පරිත්‍යාග නිසා අද දහස් ගණන් ලක්ෂ ගණන්
මිලියන් ගණන් මිනිස්සු පාපෙන් සාපෙන් නිරයෙන් ගැලවීම ලබාගෙන තිබෙනවා. අපිත් අද හන්නා වගේ සතුටු සිතින් දෙවියන් වහන්සේට දෙන හැම දෙයක්ම කෙඳිරි නොගා දෙමු. වෙලාව, සල්ලි, වස්තු, තලෙන්තු මේ හැම දෙයක්ම උන් වහන්සේට බය නැතුව දෙමු. මක් නිසාද අපි උන් වහන්සේටම අයිති. ඒ වගේම අපේ මුළු හදවතෙන්ම අපි දෙන්න පටන් ගත්තම අනිවාර්යෙන් උන් වහන්සේත් අපිට ආශිර්වාද කරයි. අපි දැන් යාඥා කරමු. අබ්බා පියාණනි, අද උදෑසන ඔබගේ සත්‍ය අපිට විවර කරපු නිසා ඔබට අනේක වාරයක් ස්තුතියි. දවස් පතා ශුද්ධාත්මෙනි, පියාණන් වහන්සේට අපි වටේ ඉන්න අයට ආශිර්වාදයක් වෙන ලෙස අපිව මේ ලෝකේ ආලෝකයක් හැටියට පත් කරන්න. යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ බලවන්ත නාමයෙන් ආමේන්.